මට උතුම් ලන අම්මා. අද අපි මේ වෙසක් පෝය දවසේ මුල්ම දවසේ තමයි පන්සලට ආවේ අම්මයි මායි සිල් ගන්න. අපි අද දවසේ ගොඩාක් දේවල් අපි ඉගෙන ගත්තා. ඒ වගේම අම්මත් හරි සන්තෝෂෙන් අද බණ භාවනාවල යෙදුණා. මම නැවත වතාවක් මේකේ සංවිධායක මණ්ඩලයටයි ඔක්කොටම ආශිර්වාද කරනවා දිගටම මේක පවත්වාගෙන යන්න ලැබේවා කියලා. ඒ වගේම අපේ සහයෝගයත් අපි දෙනවා. කලින් වතාවේ අපි අඟුලිමාල සෑය වඳින්නත් මෙහෙන් බස් දාලා අපිව අරගෙන ගියා. අපි ඒකටත් අම්මයි මායි සහභාගී වුණා. ඉදිරියේදී මේ ආකාරම් වලට අපි පුළුවන් විදියට දායක වෙන්න කැමති. ඒ වගේම මම අනිත් අයගෙනුත් ඉල්ලනවා හැම විටම Tamanට පුළුවන් වතාවක ඇවිල්ලා අප පන්සල පරිශ්‍රමයට ඇවිල්ලා පෝය දවසට ඒ කටයුතු වලට සහභාගී වෙන්න කියලා. ඒ වගේම මේකේ දායක සභාවටයි ලොකු හාමුදුරුවන්ටයි ගොඩාක් පිං මේ වගේ දෙයක් මේ කාලේ පවත්වාගෙන යන එක ගැන.